ය. හේතුවක් නෑ. ඒත් හිත ගියා ඔයා ළඟට. මටවත් තේරෙන්නේ නෑ ඇයි කියලා. හේතුවක් නැති ආදරේ මේක. හිතේ පිපුණා මල් වගේ හෙමින්. කියන්න බැරි වුණ දවසෙන් දවස නුඹමයි හිතේ වෙන කෙනෙක් නෑ ඉතින්. හේතුවක් නැති ආදරේ නවත්තන්න බැරි හුස්මක් වගේ. මටවත් තේරෙන්නේ නෑ ඇයි නුඹම මගේ ලෝකේ මැදට ආවේ. පළවෙනි දවසේ නුඹව දැක්කම හිතට මොකද්දෝ වෙනසක් ආවා. හිනා වුණා නුඹ මට හිතුණා මගේ රෑවල් ටිකම වෙනස් වෙලා ගියා. මම රීසන් එකක් හෙව්වා ඇස්ද හඬද නැත්නම් හිනාවද නැහැ බං ඒක එක්ස්ප්ලේන් කරන්න බෑ. සමහර ෆීලිංස් වලට ලොජික් එක නෑ. ගහක මල් පිපෙනවා සීසන් එකට ඒත් හිතක මල් පිපෙන්නේ එක මොහොතකට. ඔයා නමින් හිතේ ලයිට් එක ඔන් වුණා. මගේ සයිලන්ස් ඇතුලේ මෙලොඩි එක බෝන් වුණා. දවස ගියාට චේන්ජ් වෙන්නේ නෑ. ඔයා ගැන හිතන එක ස්ටොප් වෙන්නේ නෑ. කෙනෙක් හිතට වැටුනොත් ඒක සිම්පල් නෑ. ඒක බැඳීමක් මිස ගේම් එකක් නෑ. හේතුවක් නැති ආදරේ මේක. හිතේ පිපුණා මල් වගේ හෙමින්. කියන්න බැරි වුණා දවසෙන් දවස නුඹමයි හිතේ ඉඳන් වැඩි වෙන්නේ ඉතින්. හේතුවක් නැති ආදරේ මේක නවත්තන්න බැරි හුස්මක් වගේ. මටවත් තේරෙන්නේ නෑ ඇයි නුඹම මගේ ලෝකේ මැදට ආවේ. කතරේ වැලි කැට හිරුට ලං වුණත් වැස්සටත් ආදරේ කියලා අහලා තියෙනවද? ඒ වගේ තමයි මේ හිතේ ස්ටෝරි එක. ඇත්තටම weird ඒත් beautiful මේ feeling එක. ලෝකෙට පෙන්නන්න බැරි සෙනෙහසක් ස්ටේටස් වල ලියන්න බැරි එමෝෂන් එකක්. නුඹ දන්නේ නෑ මම කොච්චර දුරට හිතෙන් නුඹව රැකගෙන ඉන්නවද රහසේ. තරුවක් හිරුට පෙම් බඳින්නේ නැද්ද? ඉම්පොසිබල් කියලා ලෝකෙ ඩිසයිඩ් කරද්ද හිතට හිතක් සෙලෙක්ට් වෙන වෙලාවට රූල්ස් ටික බිඳෙයි නේද ආදරේ ඉස්සරහට. මට නුඹ ඕනේ කියලා ෂවුට් කරන්නේ නෑ. නුඹ නැති දවසක් ෆුල් වෙන්නේ නෑ. හේතුවක් හොය හොය ටයර්ඩ් වුණා මම අන්තිමට තේරුණා ආදරේ කියන්නේ නුඹම. කියන්න බැරි නිහඬ කතාවක් හිත ඇතුලේ ලියපු ගීතයක්. හේතුවක් නැතිව ආපු ආදරේ මගේ ජීවිතේ ලස්සනම පිටුවක්. හේතුවක් නැති ආදරේ මේක හිතේ පිපුණා මල් වගේ හෙමින්. කියන්න බැරි වුණ දවසෙන් දවස නුඹමයි හිතේ ඉඳන් වැඩි වෙන්නේ ඉතින්. හේතුවක් නැති ආදරේ මේක නවත්තන්න බැරි හුස්මක් වගේ. මටවත් තේරෙන්නේ නෑ ඇයි නුඹම මගේ ලෝකේ මැදට ආවේ. Yeah. හේතුවක් නෑ ඒත් ආදරේ ඇත්ත. නුඹ දන්නවද මගේ හිතේ රීසන් එක නුඹමයි..